සුබ දවසක් සියලු දෙනාටම. අපි අද ඇවිත් තියෙන්නේ නොනිමි ඉංජිනේරින් ආයතනයත් එක්ක එකතු වෙලා Tamanගේ සුන්දර සිහින නිවස සැබෑවක් කරගත්ත කුරුණෑගල ප්‍රදේශයේ තවත් නිවසකටයි. පර්චස් 15ක් පමණ ඉඩමක පිහිටා ඇති මෙම නිවස සම්පූර්ණයෙන්ම ගඩොලින් නිමවා ඇති අතර වහලය ෆිනිෂින් රූෆින් කර තිබෙනවා. ඒ වගේම තමයි ටයිල් සඳහා ලංකා ටයිල් භාවිතා කර ඇති අතර මෙම නිවසේ සියලුම දොරවල් තේක්ක දැවයෙන් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. එන්න අපි යමු ඇතුළට. ඇතුළට ගිහින් තවත් විස්තර කතා කරමු. ආපුහාම අපිට මුලින්ම ලිවින් රූම් එක දැක ගන්න පුළුවන්. ඒ වගේම තමයි රූම්ස් තුනක්, පැන්ට්‍රි එකක්, ඕපන් පැන්ට්‍රි එකක් වගේම බාත් රූම් එකකුත් මේ නිවසේ අඩංගු වෙනවා. මේකේ තවත් වැදගත් කාරණයක් තමයි ලිවින් රූම් එකට ආපුහාම අපිට බෙඩ්රූම්ස් මොකුත් පේන්නේ නැහැ. ඒ කියන්නේ ප්‍රයිවසි එක ආරක්ෂා වෙන විදිහට තමයි ලිවින් රූම් එක නිර්මාණය වෙලා තියෙන්නේ. එන්න යමු අපි. මේ තියෙන්නේ මේ නිවසේ ඕපන් පැන්ට්‍රි එක. මේකේ අපිට ෆෝර් බර්නර් එකක්, සින්ක් එකක් වගේම අවශ්‍ය සියලුම දේවල් දැක ගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් එහා පැත්තේ තමයි බාත්රූම් එක වගේම මාස්ටර් බෙඩ්රූම් එකත් තියෙන්නේ. මේ තමයි මේ නිවසේ මාස්ටර් බෙඩ්රූම් එක. බාත්රූම් එක ළඟින්ම පිහිටලා තියෙන මේ මාස්ටර් බෙඩ්රූම් එකට හොඳින්ම වාතාශ්‍රය ලැබෙන විදිහට අපි ලොකු ඩෝර් වින්ඩෝ එකක් ඇතුළත් කරලා තියෙනවා. ඒ වගේම පැන්ට්‍රි එක ළඟින්ම මේ නිවසේ තව කිචන් එකකුත් තියෙනවා. මේකෙත් අපිට සින්ක් එකක් වගේම පොරණුවකුත් දැක ගන්න පුළුවන්. මෙවැනි අංග සම්පූර්ණ නිවසක් ඔබේ ඉඩමේ ලක්ෂ 90ක් පමණ වෙන වියදමකට ඉදි කරගන්න ඔබත් කැමති නම් නොනිමි ඉංජිනේරින් අප ආයතනයත් සමග එකතු වෙන ලෙස මම ඔබට ආරාධනා කරනවා.